හරි සුබ දවසක් පුතේ. ඉතින් මේ ඔයා මේ හදන්නේ දැන් පේපර් අංක 1 කෙටි ප්‍රශ්න 25ට අදාළව පළවෙනි කෙටි ප්‍රශ්න 25 සාකච්ඡා කරන්න. හරි ඉතින් වැඩි කතාවක් නැතුව එන්නටක් ගාලා 25 වෙනි ප්‍රශ්නෙට ඔයා මේ විදිහේ ටික කරලා මේක බලන්න ලෑස්ති වෙලා ඇති කියලා මම විශ්වාස කරනවා. රයිට් එන්න 25 වෙනි ප්‍රශ්නේම තියෙන්නේ පුතේ පත පිළිබඳ දැනුම් භාවිතයෙන්. හරි එතකොට මේ පේපරේ සාකච්ඡා කරන වෙනස් විදිහට ඒට වාට කලින් B කොටස සාකච්ඡා කරා මුලින්ම භාග ගණන ඇතුළුව ගණන් පහ පිළිවෙලට සාකච්ඡා කරා. දැන් කෙටි ප්‍රශ්න ටික ඒ කියන්නේ 1 ඉඳන් 25 දක්වා ප්‍රශ්න ටිකේ 25 ඉඳන් 1 දක්වා පිටිපස්සට තමයි සාකච්ඡා කරන්නේ. ඒක වට ගොඩක් වාසි වෙයි. මොකද වීඩියෝ එකේ හොඳම ටික තියෙන්නේ මුලින්. මොකද ඔයා අඩුව ටිකනේ බලන්නේ. එතකොට අන්තිම ටිකේදී ලේසි ගණන් ටික තමයි හැදෙන්නේ. හරි එතකොට ඔයාලට අන්තිමේදී එපා වෙන්නේ නැතුව ටක් ටක් ගාලා ටික බලාගත්ත හැකි. මේ තියෙන්නේ හොඳම ගණන් ටික 25 ගානේ දැන් තමයි වැඩේ පටන් ගන්න. හරි එන්නකෝ. ගානේ කියනවා ABC ත්‍රිකෝණයේ BC ට නියත දුරකින් A හරහා ගමන් කරන. රයිට් ඔයාලට මෙන්න රූපයක් දීලා තියෙනවා. මොකද්ද රූපේ? මෙතන A කියලා දීලා තියෙනවා. මෙහා B කියලා, මෙහා C කියලා ත්‍රිකෝණයක් දීලා තියෙනවා. රයිට් මෙන්න මේ ත්‍රිකෝණයේ BC ට නියත දුරකින්. රයිට් එහෙනම් BC කියන්නේ පුතේ රේඛාවක්. මෙන්න මේ රේඛාවට නියත දුරින් යන්න ඕනේ. එහෙනම් පත 4යි වාට තියෙන්නේ. පත 4 යනකොට රේඛාවට නියත දුරකින්. රයිට් එහෙනම් රේඛාවට නියත දුරකින් කියන්නේ තුන්වෙනි පතය. රයිට් මොකද්ද තුන්වෙනි පතය? මම උගන්වලා මම කියලා දීලා තියෙන තුන්වෙනි පතේ. මොකද්ද? සමාන්තර රේඛාව. හරිනේ? රේඛාවකට නියත දුරකින්. එහෙනම් දැන් මේ කියන්නේ මොකද්ද පුතේ? BC ට නියත දුරකින් A හරහා. BC ට නියත දුරකින් A හරහා යනවා නම් මෙන්න මෙහෙම යන්න ඕනේ. BC ට නියත දුරකින්. රයිට් මේකට හරහා යන්න ඕනේ. දල රූපයක් අඳින්න කියන්නේ කව කට්ට තියලා අඳිනවා නම් කොහමද අඳින්නේ? මෙතනින් කෝණය ගැහුවා. ඒ කෝණය මේ පැත්තට පිටපත් කරගත්තා. ඒකාන්තර කෝණයෙන් විදිහට හැදුවා. කව කට්ටෙන් හදනවා නම්. හරිද? දැන් දල රූපයන්නේ කියන්නේ අයිඩියා එකක් ගන්නයි තියෙන්නේ. එහෙනම් මෙහෙන් කෝණය අරගෙන මෙහෙන් කපලා මෙයාට මේක සමාන්තර යන විදිහට ඔන්න අඳින්න කියනවා. ඒක විතරකුත් නෙමෙයි තව අඳින්න කියන්නේ. තව මොකද්ද අඳින්න කියන්නේ? තව කියනවා AB හා BC ට දැන් කියනවා පුතේ රේඛා දෙකක්. මේ AB කියන්නේ මේ පාදය, BC කියන්නේ මේ පාදය. AB හා BC ට සමදුරින් පිහිටන්නා වූ. දැන් පුතේ කියනවා මොකද්ද? මේක එක රේඛාවක්, මේක තව රේඛාවක්. රේඛා දෙකකට සමදුරින්. මොකක්ද එනවා? රේඛා දෙකක් අතර මැද හැදෙන කොණය. රේඛා දෙකකට සමදුරින් දැන් මොකද්ද මේ හැදෙන්නේ කියන්නේ? කෝණ සමච්ඡේදකය. රයිට් එහෙනම් මෙන්න මේ කෝණේ සමච්ඡේදකය ගහන්නලු. රයිට් එහෙනම් මෙන්න කෝණය මම මෙහෙම ලකුණු කරා. මේකේ සමච්ඡේදකය මෙහෙම තියෙන්නේ. මෙන් එහෙනම් කෝණ සමච්ඡේදකය දැම්මා. රයිට් ඔන්න ඔය නිර්මාණය කියන ඔය පත දෙක තමයි මේ රතු පාට එක පතයක්, නිල් පාට එක පතයක්. මේ පත දෙක තමයි මේ ගානේ අඳින්න කියලා කියන්නේ. හරිනේ? AB හා BC ට AB රේඛාව මේක, BC රේඛාව මේක. මේ දෙන්නට සමදුරින් අඳින්නලු. රයිට් එහෙනම් මේ පතේ මේ පත දෙකටම ඒ සමදුරින් පිහිටියා වූ ලක්ෂයක පතේ විලඳනවා. එහෙනම් මේ පත දෙකටම සෙට් වෙන පතේ තමයි මෙයා. හරිනේ? අපිට ගානේ එහෙම කියනවද? සමදුරින් පිහිටියා වූද ලක්ෂයක පත ලක්ෂය. මේ පත දෙකටම සෙට් වෙන ලක්ෂය තෝරන්නලු. එහෙනම් මේ පතේ මෙහෙට, මේ පතේ මෙහෙට දෙන්නටම පිහිටන ලක්ෂය තමයි මෙන්න මෙයා. ඕක තමයි කියන්නේ. මම ඒකට P කියලා නිකන් අකුරක් දාන්න. හරිනේ? රේඛා දෙකටම සෙට් වෙන්නේ. ඕක. රයිට් එන ඕන්න 25 ගාන හදලා ඉවරයි. රයිට් එහෙමයි යනවා 24 ගානට. රයිට් එන 24 ගානට මොකක්ද කියන්නේ බලන්න. ඒක පටලේසි ගාන. TN ගාන. සමාන්තර ශ්‍රේණි. රයිට් එන මෙන්න ගාන. TN සමානයි මොකක්ද කියන්නේ? 43 ඍණ 12න් 43 ඍණ 12න් මොකද්ද කියන්නේ? සංඛ්‍යා රේඛාවක පස්වන පදය හොයන්නලු. පුතේ T5 ආන්නේ පස්වන පදය T5 සමානයි 43 හැමමයි ඍණ එන්නනුට කීයද දාන්නේ 5. එහෙනම් 12 වරක් 5. උත්තරේ 43 ඉන්නවා ඍණ 12 වරක් 5 60යි. එහෙනම් 43න් 60ක් අඩු කරන්න ඕනේ. කීයද උත්තරේ? 43 ඉඳන් 60ට යන්න 43යි 10යි 53යි 53යි 10ක් ගියොත් 63යි. 3ක් අඩුයි. ඒ කියන්නේ උත්තරේ 17යි. වැඩි කියන්නේ ඍණ පැත්ත වැඩි. එහෙනම් උත්තරේ ඍණ 17යි. රයිට් 24 ලකුණු 2යි හදාගන්න. රයිට් මෙන්න තුන්වෙනි ගාන 23 වෙනි ගාන 23 මේ පැත්තෙන් හදන්න. රයිට් මොකද්ද කියන්නේ? ABCD සමාන්තර රාශියලු. පුතේ රූපයක් ඔයාලට දීලා තියෙනවා මෙන්න මෙහෙම. රයිට් මම රූපේ දල වශයෙන් අඳින්නම්. මෙන්න ABCD සමාන්තර රාශියලු. මේන් A, මේන් B, මේන් C, මේන් D. ABCD සමාන්තර රාශියලු. මේ සමාන්තර රාශියේ ත්‍රිකෝණයක් තියෙනවලු DPC කියලා. මේන් DPC කියලා ත්‍රිකෝණයක් තියෙනවා. ඒත් එක්කම මේ පාදයේ මෙහෙට දික් කරලාලු. ඒ පාදේ හෙට දික් කරලාලු. මේක මෙහෙට යනවලු. ඒත් එක්කම කියනවා මොකද්ද? මේ පාදෙත් යනවලු ඉස්සරහට.
රයිට් මේක විකර්ණය නෙමෙයි මේක මෙහින් රේඛාවක් මෙහෙම ඇවිල්ලා මෙතෙට යනවා එතන ඉඳන් මෙහා යා කරලා තියෙනවා මේක ඇවිල්ලා Q ලක්ෂය හරිනේ ඔන්නෝම තමයි තියෙන්නේ මේක C ලක්ෂය රයිට් මේ රේඛාවට සමාන්තරයි එයි මෙහා සමාන්තර රාශියක් ඩබල් එකක් දැම්මා රයිට් දැන් කියනවා මේක සමාන්තර රාශියලු BC පාදයේ Q තෙක් දික් කර ඇත ඔව් දික් කළා දිනවා වර්ගඵලයෙන් සමාන ත්‍රිකෝණ දෙකක් නම් කරන්න පුතේ වර්ගඵලයෙන් සමාන ත්‍රිකෝණ දෙකක් රයිට් එල 11 වසරේ 8 වෙනි පාඩම මම ඔයාලට උගන්වුවා කියන්නේ කොහොමද තියෙන්නේ මෙන්න සමාන්තර රාශියේ ABCD ඒ සමාන්තර රාශියේ DC පාදයට සෙට් වෙලා මෙන්න තියෙනවා DPC කියලා ත්‍රිකෝණයක් එතකොට මේ ABCD කියන සමාන්තර රාශියෙන් වර්ගඵලයෙන් DPC කියන කෙනා හරියටම භාගයක් වෙනවා එයි වෙන්නේ මේ සමාන්තර රාශියේ DC පාදයට පොදුයි මොකක්ද සමාන්තර රාශියේ ත්‍රිකෝණයේ දෙකටම DC පාදය පොදුයි ඒ වගේම මේ සමාන්තර රේඛා දෙක අතර ඉන්නේ එහෙනම් මට ලියන්න පුළුවන් ඩිරෙක්ට් උත්තරය ලියන්න පුළුවන් මම හදන විදිහත් එක්කම පෙන්නන්න රයිට් මම ලියනවා DPC ත්‍රිකෝණයේ වර්ගඵලය සමාන වෙනවා කාටද ABCD සමාන්තර රාශියේ වර්ගඵලයට මම කෙටියෙන් ලිව්වේ සමාන්තර රාශියේ වර්ගඵලයට රයිට් හේතුව මොකද්ද අර හේතුව මේකම පාදය DC එකම ආධාරකය මත හා DC සමාන්තරයි AP නිසා හරිනේ මම විස්තර කරලා ලිව්වේ නෑ කිව්වා කියන එක හෙනවනවාට රයිට් DC එකම ආධාරකය මත හා ඉතින් එකම ආධාරකය මත DC සමාන්තරයි AB රයිට් එහෙමම අනිත් පැත්තට ගන්න පුළුවන් මේ තියෙන මේ පැත්තට මේ සමාන්තර රාශියෙම හැදලා තියෙනනේ මේ පැත්තට ත්‍රිකෝණය DA ආධාරකය කරගෙන එහෙනම් එයා සෙට් කර හැකි කවුද DAQ ත්‍රිකෝණයේ වර්ගඵලය සමාන වෙනවා කාටද ABCD සමාන්තර රාශියේ වර්ගඵලයට. ඒකට රීසන් එක මොකක්ද දෙන්නේ? DA ආධාරකය. රයිට් එහෙනම් DA එකම ආධාරකය මත හා A පාර සමාන වෙන්නේ DA සමාන්තරයි BQ වෙනවා. හරිනේ. රයිට් දැන් පුතේ මොකක්ද සිද්ධිය? එකම සමාන්තර රාශියට සමාන වෙනස් දෙන්නේ 9 වසරේ ප්‍රත්‍යක්ෂ පාඩම. එකම සමාන්තර රාශියට සමාන වෙනස් දෙන්නේ. මුන් දෙන්නට සමාන වෙනස් දෙන්නේ නම් ඒ දෙන්න අනිවාර්යෙන් සමානයි. එහෙනම් උත්තරේ ඩිරෙක්ට් උත්තරය ලියන්න පුළුවන් ඈ. DPC ත්‍රිකෝණයේ වර්ගඵලය සමාන වෙනවා කාටද? DAQ ත්‍රිකෝණයේ වර්ගඵලයට. හරිනේ? ඒ කියන්නේ ඔයාලට ලියන්න තිබ්බා කොහමද? එකවරම මේක දැක්කනම් උත්තරේ කොහොම ලියන්න තිබ්බා? හරිනේ? DPC කියන කෙනා සමානයි DAQ වර්ගඵලය කියලා ලියන්න තිබ්බා. හරි. කමන්නේ. ඔන්න මම හදලා පෙන්නවෝ. රයිට් ඒ තියෙන්නේ 23. රයිට්. එහෙනම් ලකුණු දාගන්න. ලකුණු දෙකයි. ඒක ලියලා තියෙනවා නම් රයිට් මේ හේතු ඔක්කොම ඕනේ නැහැ. රයිට් මෙහෙම උත්තරේ ලිව්වා නම් ඒත් හරි. ලකුණු දෙකයි. ඒතොරවා දන්නවා මේක දැම්මේ කියලා. හරි. මෙහෙම විතරක් හේතුව ලිව්වත් අර පොඩ්ඩක් ලියන්න. මොකද එකම ආධාරකයේ මත හා එකම සමාන්තර රේඛා අතර පිහිටන නිසා කියලා හරි ලියලා තියන්න පොඩි හේතුව. ඒක වටිනවා. හරි. රයිට්. එහෙනම් මම යනවා 22 වෙනි ප්‍රශ්නෙට. මේක මෙකුවා. ඕන කෙනෙක් අර 23 හදා ගන්න පුළුවන්. මෙන්න 22 මේ පැත්තෙන් හදන්න. රයිට් කියන්නේ 22 ගාන මොකද්ද තියෙන්නේ? 22 තියෙනවා පුතේ. 1 සිට 4 තෙක් අංක ලියූ සවිධි චතුස්තල ධාතු කැටයක් සාධාරණ කාසියක් එකවර උඩ දැම්මා. රයිට්. වස්තුන් දෙකක් එකවර දානවා. එකක් තමයි චතුස්තලය අනිත් එක කාසිය. රයිට්. මේකේ අපිට කියනවා සිර සහ ධාතු කැටයේ සමචතුර සංඛ්‍යාවක් ලැබීම. පුතේ මෙහෙම ගණන් ටයිප් එකක් ඔයාලට වස්තු දෙකක් එකවර දානවට ආපු ගමන් රුක් සටහන් අදිනවට වඩා ලේසි කොටු දැලක් ඇඳගන්න එක. මෙන්න මම අදිනවා ටක් ගාලා කොටු දැලක්. එයි මේකේ 1 තියෙනවා 2 තියෙනවා 3 තියෙනවා 4 තියෙනවා. මේක මොකද්ද? චතුස්තලය. ඔයාට පේන්න ඕන හින්දා ලිව්වේ මෙහෙම චතුස්තලය. මේ පැත්තෙන් සිරස, මේ පැත්තෙන් අගය. මේ මොකද්ද? කාසිය. රයිට්. මේව නම් ලියලා ඉන්න ඕනේ නැහැ. මේක කිටි ප්‍රශ්නයක්. ටක් ගාලා උත්තර ගන්න පුළුවන්. ගන්න පුළුවන් ලේසි ක්‍රමය තමයි මේ කියන්නේ. හරිනේ. දැන් පුතේ චතුස්තලයේ එකත් එක්ක සිරසත් හම්බෙන්න පුළුවන්. අගයත් හම්බෙන්න පුළුවන්. එහෙනම් දෙකත් එක්කත් ඒ දෙක හම්බෙන්න පුළුවන්. තුනත් එක්කත් පුළුවන්. හතරත් එක්කත් පුළුවන්. ඒ කියන්නේ මේ කතර සෙට් එක වෙනවා. කතර සෙට් එක මාවට අදාළ කෙනා මොකද්ද කියලා බලන්න. අදාළ කෙනා පුතේ වාට කියන්නේ අංක මේ කාසියේ සිරස හා ධාතු කැටේ සමචතුරස්‍ර. පුතේ කාසියේ සිරසලු එහෙනම් අගේ වෙන්නම් බෑ. සිරස තියෙන මේ හතර විතරයි. ධාතු කැටෙන් ඕනෙලු මොනවද? සමචතුරස්‍ර සංඛ්‍යා. පුතේ සමචතුරස්‍ර සංඛ්‍යා මේකේ තියෙන්නේ දෙකයි. මොනවද දෙක? 1 කියන ඉලක්කමයි 4 කියන ඉලක්කමයි. එහෙනම් උත්තරයට හම්බෙන්නේ මේ දෙන්න විතරයි. උත්තරේ කීයක් එනවද? ඔක්කොම 8ක් තිබ්බා. 8න් 2යි. එහෙනම් උත්තරය ලියන්න පුළුවන්. 8න් 2යි සුළු කරන කෙනෙක්ට 4න් 1යි. මොකක් හරි උත්තරය ලියන්න පුළුවන්. රයිට් ඕකේ ලකුණු දෙකයි. මේව අඳින්න ඕනේ නැහැ. මේ සාකච්ඡාව තියෙන්නේ. සාකච්ඡාව ඔයා ඒ විදිහට ලියාගන්න. පේපරේදී මේවා කරන්න ඕනේ නැහැ. උත්තර ලිව්වා නම් එච්චරයි.
සාකච්ඡාව ඔයාගේ පොතේ වෙනම පොතේ ලියන්න කියලා තියෙන්නේ. ඒ වෙනම පොතේ ලියන්න ඕනේ මම බලද්දි ඒ ටික තියෙන්න ඕනේ පුතේ. ඔයා වැඩ කරන්නේ ඔයාගේ රිසල්ට් එක මේක. මගේ රිසල්ට් එක නෙමෙයි. හරිනේ? රයිට්. ඕකේ අපි හදමු 21 ගානට යන්. රයිට් හොඳ ගානක්. හිතලා හදන්න තියෙන ගානක්. ශිෂ්‍යත්ව ප්‍රශ්නයක් වගේ නිකන්. හරිද? ඇත්තටම ශිෂ්‍යත්ව නෙමෙයි. හරිද? හිතලා හදන්න තියෙන ගානක් හදන්න පුළුවන්. බලමු මෙන්න. මොකද්ද කියන්නේ? ළමුන් 4 දිනකගේ ස්කන්ධය ළමුන් 4 දිනකගේ මධ්‍යන්නය 45.5යි. හරි පුතේ. ළමුන් 4කගේ මධ්‍යන්නය කියන්නේ ඇවරේජ් එකනේ. රයිට්. ඇවරේජ් එක ළමයි 4කගේ. මම මෙතන ලියන්න. කීයද ප්‍රශ්නාංක 21 මේ 4ක මධ්‍යන්නය සමානයි. කීයද? 4ක මධ්‍යන්නය එවිල්ලා තියෙනවා 45.5යි කියලා. පුතේ මේක ආවේ කොහොමද? මධ්‍යන්නය හදන විදිය මට කියන්නකෝ. මධ්‍යන්නය හදන්නේ මුළු ඔක්කොගේම එකතුව ඉන්න ගානෙන් බෙදලානේ. හරි. එහෙනම් මේක මෙතනින් මකන්න. 4 දෙනෙක්ගේ මධ්‍යන්නය කියන්නේ ටෝටල් එක. මම ගන්නම්කෝ T ටෝටල් 4 කියලා. TOTAL ටෝටල් 4. හරිනේ. ටෝටල් එක 4 දෙනාගේ ටෝටල් එක. ඕන ටෝටල් 4. මේ 4 දෙනාගේ ටෝටල් එක බෙදන්නේ කීයෙන්ද? ඉන්න 4 දෙනාගෙන්. එතකොට එන්නේ කවුද පුතේ? මධ්‍යන්නය. එහෙනම් ආදේශ කරන්න මධ්‍යන්නයට මෙන්න බලන්න. 4 දෙනාගේ මධ්‍යන්නේ ටෝටල් එක ටෝටල් 4 කියලා දැන් මේ 4 දෙනාගේ 4ෙන් බෙදුවා. මේකෙන්නේ 45.5යි. සමානයි t කියලා විතරක් දාන්න 4ෙන් බෙදුවාම. දැන් පුතේ මේකේ ටෝටල් එක හොයාගන්න පුළුවන්. මෙයා මේ පැත්තට ගුණ කරලා හරස් ගුණිතය 45.5 ගුණ කරනවා 4ෙන් සමානයි. ටෝටල් එක 45/4ක්. 45 90යි. තව 90ක් කියන්නේ 180යි. 0.5/4ක් කියන්නේ 0.5 එකක් එක දෙකක් හැදෙනවා. එහෙනම් මෙතන ආවේ 45 90 180යි ඔක්කොම 182ක් හැදෙනවා කිලෝග්‍රෑම්. මේ කවුද? ටෝටල් එක. කාගේද? 4 දෙනෙක්ගේ. දැන් මොකද කියන්නේ? 182යි. හරිනේ. රයිට්. දැන් කියනවා කිලෝග්‍රෑම් 58ක ස්කන්ධයක් සහිත ළමයෙකු ඔවුන්ට එකතු වූ විට අන්න දැන් අලුතෙන් ළමයෙක් එනවා. එහෙනම් දැන් T5 හැදෙනවා. ටෝටල් 5. ටෝටල් 5 සමානයි කොහමද? 182ට එකතු කරනවා තව කිලෝග්‍රෑම් 58ක්. දැන් කියන්නේ 182කට 58ක්. රයිට්. 180ට 82ට 8ක් කියන්නේ 90යි. 90ට තව 10ක් 200යි 240යි. එහෙනම් ෆුල් දැන් 5 දෙනාගේ කිලෝග්‍රෑම් 240ක් එනවා. හරිනේ? කිලෝග්‍රෑම් 240ක් එනවා 5 දෙනා. දැන් ඕවන් 5 දෙනාගේ මධ්‍යන්නය අහනවා. රයිට්. ඉතින් එච්චරයි. මොකද්ද? මධ්‍යන්නය. මධ්‍යන්නය සමානයි කාගේද? 5 දෙනාගේ 240 මොකද කරන්න ඕනේ? බෙදන්න ඕනේ 5න්. ශිෂ්‍යත්ව ගණක එක තමයි. 24ට 5 4යි. 4ක් ඉතුරුයි. 40ට 8යි. 48යි අම්මා. හරියටම බෙදලාවනේ. 8 වරක් 5 40න් බින්දුවයි 4ක් ඉතුරුයි. 5 වරක් 4 20යි 4යි 24යි. ඉවරයි. මොනවද? කිලෝග්‍රෑම් 48යි. රයිට්. ඔන්න 5 දෙනාගේ මධ්‍යන්නය. රයිට් ඉවරයි 21 ගාන. රයිට්. එහෙනම් එකින් එක අඩු කර ඉන්නේ. එන්න 20 ගානට රයිට්. හදා ගන්න කට්ටිය හදා ගන්නවා. එතකොට මේ පැත්තේ රූපය දින්නම් 20 ගානේ. හරි. මෙන්න රූපේ. රූපේ තියෙනවා XY හොයන්න කියලා අකුරු සෙට් එකක්. මෙහෙම ඇවිල්ලා මෙහෙම ඔයාට රූප අඳින්න ඕනේ නැහැ. ඔයාට පේපරේ තියෙනවනේ. ඔයා රූප අඳින්න එපා. මම මේ පෙන්නන්න ඕනේ නේද අඳින්නේ. X මේක 2x වරහන් ඔයාලා තියෙන කෝණය දාලා තියෙන්නේ. මෙයා 132යි අංශක. රයිට්. මේක y කෝණය. මේකට මේක සමාන්තරයි කියලා දීලා තියෙනවා. අකුරුත් තියෙනවා A B ඇතුලෙන් C සහ මෙතනින් D කියලා. අකුරු නම් ඕනෙත් නැහැ. මේක F. රයිට්. ඕකේ. රයිට් පුතේ. ලේසියෙන්ම ගන්න පුළුවන්. මේන් තියෙනවා මොනවද? මේ 132ට මෙයා කියන්නේ මේ ජෝඩුව මෙයාට සමාන වෙනවා. ඇයි ඒ? ප්‍රතිමුඛ කෝණ නියමයි. එහෙනම් x එකතු කිරීම 2x සමානයි කාටද? 132යි අංශක. හේතුව මොකද පුතේ? ප්‍රතිමුඛ කෝණ. දැන් මේ දෙන්නගේ එකතුව 3x. 3x සමානයි 132 නම් x හොයාගන්න බෙදනවා 3න් 13ට 4යි. එකක් ඉතුරුයි 12ට ආය 4යි. අංශක 44යි. x හොයාගත්තා 44යි. දැන් ඔයාලට පේනවා මේ රේඛාවයි සමාන්තරයි. සමාන්තර කියන්නේ මෙතන f අකුරක් පේනවා. f අකුරක් පේනවා කියන්නේ මේක මේ පැත්තට සහ මේ පැත්තට මෙන්න මෙයා. හරිනේ? මේ f අකුර මෙහෙට ඇවිල්ලා මෙහෙට තියෙන්නේ. හරිනේ? එතකොට මෙන්න මේ පැත්තට හැදෙන එකයි මේ පැත්තට හැදෙන එකයි දෙන්න මොනවා වෙනවද? දෙන්න සමානයි. එහෙනම් ඩිරෙක්ට් ලියන්න පුළුවන්. y සමානයි කාටද? 2x. f අකුරට හැදෙන කෝණ මොනවද පුතේ? ඒවට කියන්නේ අනුරූප කෝණ. එහෙනම් උත්තරේ x කියන්නේ 44 නම් 44 ඒවා
2ක්. උත්තරේ y සමානයි අංශක 88ක් එනවා. ලකුණු 1යි ලකුණු 1යි ලකුණු 2යි දාගන්න ඉක්මනට. රයිට් ඔයා ඒක අතර ලියා ගන්න තුර මම අරන් යන්නම් 19 ගානට. මොකද ඔයාට ලකුණු බලන්න විතරයි තියෙන්නේ, ලියා ගන්න හදා ගන්න විතරයි තියෙන්නේ. රයිට් එහෙනම් අහන්න මෙන්න 19. පැයට කිලෝමීටර් 36ක වේගයෙන් ගමන් කරන වෑන් රථයක් මිනිත්තු 20කදී ගමන් කරන දුර කිලෝමීටර වලින් අහනවා. පුතේ මේ වෑන් රථයේ වේගය දීලා තිනවා. ගාන කීයද? 19. වෑන් රථයේ වේගය දීලා තිනවා. වේගය සමානයි මොකක්ද කියන්නේ? 36යි km h ඍණ 1. පැයකට කිලෝමීටර් 36ක් යනවලු. නම් පුතේ ඔක කඩලා ලියා ගන්න මේ විදියට. මේ බලන්නකෝ. එකයි පැය යනවලු වාහනේ කිලෝමීටර 36ක්. දැන් පුතේ පැය එකක් කියන්නේ මිනිත්තු කීයද? අන්න මිනිත්තු 60ක් තුල කිලෝමීටර 36ක් යනවා. හරිනේ? මිනිත්තු කොච්චරක් තුලද? 60ක් තුල. මිනිත්තු 60ක් තුල කිලෝමීටර 36ක් යනකොට අපෙන් අහනවා මිනිත්තු 20කදී යන දුර. මේ මිනිත්තු 20කට යන දුර. ඉතින් පුතේ අච්චරට මෙච්චර නම් එච්චරට කොච්චරද? සීන් එක ඉවරනේ. මෙයාගෙන් බෙදලා මෙයාගෙන් ගුණ කරනවා. හරියට එහෙනම් මෙන්න යන දුර සමානයි 36 බෙදනවා කාගෙන්ද පුතේ? 60න් ගුණ කරනවා කාගෙන්ද? මිනිත්තු 20න්. රයිට් බිඳුවට බිඳුව කැපෙනවා. 6ට 1යි 36ට 6යි. 6 වරක් 2 12යි. මොනවද? කිලෝමීටර 12යි. හදලා ඉවරයි. 19 ඊසි කේස් එකක්. රයිට් සුපිරි ගානක් 18 ගාන. මේ ඔයාට අනිවාර්යෙන් විභාගෙට එනවනේ ප්‍රස්ථාර සම්බන්ධයෙන් ගාන. හරිද? මේ 9 වසරේ ප්‍රස්ථාර සම්බන්ධයෙන් එන ගාන. රයිට්. මෙන්න බලමු කොහොමද ඒක හදන්නේ කියලා. මෙහෙම තියෙන්නේ. රයිට් ප්‍රස්ථාරය මම පොඩ්ඩක් අඳලා දෙන්නම්. මෙහෙම තියෙන ප්‍රස්ථාරේ මේ මොන අක්ෂයද? x අක්ෂය, මේ y අක්ෂය. පුතේ මේක රේඛාව ඇඳලා තියෙනවා. මෙන්න මේ පැත්තට මෙහෙම මේක a, මෙයා b කියලා. මේ කැපෙන තන අගයයි මේ කැපෙන තන අගයයි දීලා තියෙනවා. මේ කැපෙන තන අගය ඍණ 2ලු, මේ කැපෙන තන උඩාගය ඒකත් ඍණ 2ලු. රයිට්. ඒ කියන්නේ y ඡේදනයේත් ඍණ 2 ඍණ දෙන්නේ, x ඡේදනයේදීත් ඍණ 2 වෙන්නේ. දැන් පුතේ ඔයා දන්නවා y අක්ෂය මෙතන කැපෙනවා කියන්නේ මේ අනිවාර්යයෙන්ම කවුද? c. c කියන්නේ මොකද්ද? අන්තක් ඛණ්ඩය. හරිනේ? අන්තක් ඛණ්ඩය. රයිට්. එහෙනම් වැඩේ ලේසි. මේ තියෙන්නේ අන්තක් ඛණ්ඩය. ඔයාගෙන් අහන්නේ සරල රේඛාවේ සමීකරණය. හරි. මං කියන්නම් මෙතන මට පොඩ්ඩක් දෙන්න ටක් ගාලා මේකේ m හොයාගන්න ඕනේ. අනුක්‍රමණය m හොයාගන්න එපා. m හොයාගන්න ලේසි විදියක් තමයි දෙන්නගේ ඛණ්ඩාංග දෙක අඩු කරගත්තා නම් වැඩේ ගොඩ. රයිට්. එහෙනම් එහෙම නැත්නම් ආදේශ කළත් පුළුවන්. අඩු කරගත්තා නම් ඊට වඩා ලේසි. රයිට්. මෙතන මට ඛණ්ඩාංගය කියන්නේ x වල ඛණ්ඩාංකය බිඳුවයි. බිඳුවේ ඍණ 2යි. මෙතන ඛණ්ඩාංකයක් කියන මට පොඩ්ඩක්. මෙතන ඛණ්ඩාංකය ඍණ 2 බිඳුවයි. රයිට්. එහෙනම් පුතේ මං m හොයනවා. m හොයන්නේ කොහොමද? y වෙනස බෙදීම x වෙනස. රයිට්. y වෙනස ගමු. y කියන්නේ මෙයා බිඳුවයි, මෙයා ඍණ 2යි. එහෙනම් බිඳුවෙන් අඩු කරන්න ඕනේ ඍණ 2ක්. ඕන් උඩ y වෙනස. x වෙනස ඍණ 2කින් අඩු කරන්න ඕනේ බිඳුවක්. හරි දෙන්න පුතේ උත්තර. බිඳුවෙන් අඩු කරනවා ඍණ 2ක් කියන්නේ ඍණයි උඩ ධන වෙනවා. උත්තරේ උඩ 2යි. ඍණයි ඍණ ධන වෙනවා. මේ ඍණ 2යි බිඳුවයි කියන්නේ එතන ඍණ 2යි. හරිනේ? එහෙනම් උත්තරේ ඍණ 2 ඍණ ධන 2 ඍණ 2කින් බෙදුවාම උත්තරේ ඍණ 1යි. හරිනේ? m කියන්නේ ඍණ 1යි. අන්තක් ඛණ්ඩය c කියන්නේ ඍණ 2යි. වැරදිලා නෑනේ. බිඳුවේ ඍණ 2ක් කියන්නේ ධන 2යි. ඍණ 2කින් බිඳුවක් කියන්නේ ඍණ 2යි. හරිනේ? ධන 2 දෙකෙන් බෙදුවා ඍණ 1යි. රයිට්. එහෙනම් m හරි. මෙන්න මෙතන ලියන්නම් උත්තරේ y සමානයි m කියන්නේ ඍණ 1යි x, c කියන්නේ ඍණ 2යි. එහෙනම් උත්තර ලියන්න පුළුවන් y සමානයි එක වැඩක් නැහැ නේ අපිට ඍණ x ඍණ 2යි. මේකත් හරි මේකත් හරි ඉතින්. කොහොම ලිව්වත් හරි. හරිනේ? වැරද්දක් තිබ්බොත් කියන්න ටක් ගාලා chat එකට දාන මැසේජ් එකක්. right end 17ට. හරිනේ? end 17ට. right 17 කියනවා ABCD සමාන්තරාශ්‍රය මෙන්න මෙයා ලම්බකයිලු. එතකොට දෙන්නෙක් ලම්බකය දීලා ABX ත්‍රිකෝණය හා DYC අංග සම නොවේද වේද කියලා අහනවා. අංග සම අවස්ථාව ලියන්නලු පුතේ. normal ගානක්. ඔයාලට පේපරේ ඇතිනේ. පේපරේ බලන්න රූපෙත් මම අඳින්නම්. මෙහෙම තියෙන්නේ පැහැදිලි කරන්න ඕනේ නදිනවා.
මෙතනින් මෙතෙට්ට තියෙනවා එකක් යා කරලා මෙතනින් මෙතෙට්ට එකක් තියෙනවා යා කරලා. එතකොට මෙහෙම එකයි මෙහෙම එකයි මෙහෙම එකයි මෙහෙම එකයි 90 දීලා තියෙන්නේ. මෙයා D C Y B A මේකට මේක සමාන්තරයි මෙයාට මෙයා සමාන්තරයි. රයිට්. කියන්නේ මොකද්ද? අතන ලම්බකයි ත්‍රිකෝණ දෙකක් අංග සමදහනවා. කවුද ත්‍රිකෝණ දෙක? එකක් ABX ABX කියන්නේ මෙතන අගය. ABX කියන්නේ මේ ත්‍රිකෝණය. මේ ත්‍රිකෝණය අංග සමදහනවා. කාටද? DYC ට. රයිට් මෙයාට. හරි. පේන දත්ත ටක් ගාලා. ABCD සමාන්තරාශ්‍රයක්. ඒ කියන්නේ මේ සම්මුඛ පාදයේ මේ සම්මුඛ පාදයට සමානයි. සම්මුඛ කියන්නේ ඉතින් කොහොමද පාද දෙකනේ. මේ පාදයේ මේ පාදයට සමානයි. රයිට්. එක හරි. අය මෙන්න මෙතන 90 කෝණයක් තියෙනවා. මෙතන 90 කෝණයක් තියෙනවා. නියමයි 2යි. මෙන්න මෙතන කෝණය මේ කෝණයට තව සමානයි. ඇයි ඒ? සමාන්තරාශ්‍රයේ මොන කෝණද? සම්මුඛ කෝණ. එහෙනම් කෝණ දෙකකුයි පාදෙකුයි ඉන්නවා. කෝණ දෙකයි පාදය නම් කෝපා. හරිනේ? කෝණ දෙකයි පාදයයි. කෝපාගේ අනුරූප පාදයේ තියෙන්න ඕනේ අංශ කණුව කෙලින් පාදය. මේකෙත් අංශ කණුව කෙලින් පාදය. එහෙනම් අනුරූප පාදය. හරි. ත්‍රිකෝණ දෙක අංග සම අවස්ථාව ලියන්නලු. රයිට්. එහෙනම් අංග සම අවස්ථාව කෝපා. රයිට්. කවුරු හරි කර්ණපා කියලා ලියලා තිබ්බනම් ඒක වැරදි පුතේ. ඇයි? කර්ණපාවේදී කියන්න බෑ. කර්ණේ තිබ්බට පාද දීලා නැහැ. මේ පාදේ සමානයි කියලා ලියලා පෙන්නන්නත් පුළුවන්. කොහොමද? ඒකට වැඩේ වැඩි. හරිද? මේ දෙන්න ලම්බක හින්දා මේ දෙන්න ලම්බක හින්දා මේ පාද දෙක සමාන්තරයි කියන්න පුළුවන්. ඒත් සමානයි කියලා කියන්න පොඩ්ඩක් අමාරුයි. ඇත්තටම ගත්තොත් සමානත් එනවා. ඇයි මේක ලම්බකයි නම් මේක මේ දුරම මේ දුරට සමානයි. මෙතන සමාන්තරාශ්‍රයක් හැදෙනවා. සම්මුඛ පාද සමානයි. එහෙනම් මේ දෙන්නත් සමානයි. ඒ හින්දා කර්ණයයි පාදයයි තියෙනවා. කෝපා මම එකක් ලියුවා හින්දා කර්ණපාදයෙන් ලියන්නත් පුළුවන්. හරිද? අංග සම වේද නොවේද? අංග සම වේ නම් අංග සම අවස්ථාව කෝපා උඩින් ලියන්න අංග සම වේ. අංග සම වේ. හරි කමන්නේ. ඔයාට කර්ණපා ලිව්වත් ඒකත් හරි ගන්න මේ වෙලාවේ. මොකද කර්ණපා මෙතනින් ගන්න පුළුවන්. හිතලා ගන්න පුළුවන්. හිතුණා නම් හරිද? හොරට ලිව්වා නම් බෑ. හරිද? ඒ කමන්නේ ඉතින් හොරටද ලියපු කියලා හොයන්නත් බෑනේ. උත්තරේ ලියලා දිනවා නම් ලකුණු දාන්න. රයිට් කමන්නේ. ලියන්න කෝපත් හරි කර්ණපාත් ලියන්න. කර්ණපා ඉන්නේ ඉතින් ඇත්තටම මේ වෙනම සාධනය කරලා පෙන්වන්න ඕනේ. මෙයා සමාන්තරාශ්‍රයක් කියලා. මේ දෙන්න ලම්බකයි. ලම්බක හින්දා මේ දුරවල් දෙක සමානයි. එහෙම ඉතින් පොඩ්ඩක් ඉතින් ලියලා තමයි පෙන්වන්න ඕනේ. කමන්නේ. එහෙම ඕනේ නැහැ. උත්තරේ දාන්න අවුලක් නැහැ. හරි. රයිට් 17 හරි මේ පැත්තෙන් 16ට එනවා. 17 හරි 16ට එනවා. රයිට්. එක්කනේ පිටිපස්සෙන් ගණන් ටික හදන් යනකොට වැඩේ ලේසියි. ටට්ටක් ගාලා උඩට එනවා. ඉක්මනට එනවා. රයිට් මේ 16 දැන් එන්නේ ලේසි ගණන් ඉන්නේ ඈ. 16 හරි දාන්න තියෙන්නේ. වර්ගමූලය දන්නා සියල්ල අපරිමේය සංඛ්‍යා වේ. පුතේ වර්ගමූලය දන්නේවටද අපරිමේය කියන්නේ? වර්ගමූලය දන්නේ නැති ඒවට. රයිට් අපරිමේය සංඛ්‍යා කියන්නේ පරිමේය නොවන්නේ. ඒ කියන්නේ වර්ගමූල 2. 5. ඔයාගේ යන් ටිකනේ බං අපරිමේය සංඛ්‍යා. මෙයාගේ වර්ගමූලය දන්නේ නැහනේ. එහෙනම් පළවෙනි ප්‍රකාශය වැරදි. වර්ගමූලය දන්නා සියල්ල අපරිමේය සංඛ්‍යා වේක වැරදි. රයිට් ඊළඟට දෙක බෙදීම වර්ගමූල දෙකෙහි අගය හරය පරිමේය කළ විට මූල දෙකයිලු. පුතේ පළවෙනි පාඩම 11 වසරේ කරණි. වර්ගමූල දෙක කරණි තියෙන්නේ. එයා අයින් කරන්න නම් මෙයා ගුණ කරනවා මූල දෙකෙන්. මේ පැත්තත් ගුණ කරනවා මූල දෙකෙන්. උත්තරේ මූල දෙවරම් මූල දෙක කියන්නේ යට නිකන් දෙක වෙනවා. උඩ දෙකයි මූල දෙක වෙනවා. දැන් සුදු පුතේ මේ දෙකට මේ දෙක චක බ්ලාස්ට් වෙනවා. එහෙනම් අවසාන උත්තරේ යටින්ම ලියන්න වර්ගමූල දෙක වෙනවා. එහෙනම් දෙවෙනි ප්‍රකාශය හරි. දෙවෙනි ප්‍රකාශය හරි. ඊළඟට කියනවා මූල 3 වරක් මූල 6. මෙතනින් හදන්න වර්ගමූල 3 වරක් වර්ගමූල 6. උත්තරයක් ගන්නලු. රයිට් ඔයා දන්නවා ඉතින් මේ දෙන්න වර්ගමූල සංඛ්‍යා දෙකක් සාමාන්‍ය පරිදි ගුණ කළ හැක. එහෙනම් 3 වරක් 6 18යි. මොකද 18 වර්ගමූල 18. මෙයා ඔයාට කඩා ගන්න පුළුවන්. කීවරක්ද? 9 වරක් 2 විදිහට. වර්ගමූල 18 9 වරක් 2 කැඩුවාම දෙපැත්තට වර්ගමූල දෙක වෙන වෙනම දැම්ම හැකි. අයත් දාන්න යටින් වර්ගමූල 9 ගුණ කිරීම වර්ගමූල 2 කියලා. වර්ගමූල 9 කියන්නේ උත්තරේ 3යි. එහෙනම් උත්තරේ 3යි මූල 2යි. කොහොම හදලා ඉවරයි. 3යි මූල 2යි නේ ආවේ. එහෙනම් දෙවෙනි උත්තරේ තුන්වෙනි එකත් වැරදි. පුතේ මෙන්න ලකුණු. හරි වැරදි හරි. sorry වැරදි හරි වැරදි. ඔක තමයි උත්තර ටික එන්නේ පිළිවෙලට. 1 2 3. හරිනේ? වැරදි හරි වැරදි කියලා එන්න ඕනේ. මේකේ ලකුණු හම්බෙන්නේ ඔයාට දැනගන්න මේ විදිහට පිළිතුර ඇවිල්ලා තිබ්බොත්
ලකුණු දෙකයි. බැරි වෙලා හරි ඔයා මේ විදිහට නැතුව ඔයාගේ කොටු දෙකක් සෙට් කරලා කොහම හරි නිවැරදි පිළිතුරු දෙකක් තියෙනවා. නිවැරදි පිළිතුරු දෙකක් තියෙනවා නම් අන්න එක ලකුණක් තියෙනවා. ඔයාගේ තියෙන නිවැරදි පිළිතුරු එකයි නම් නිවැරදි පිළිතුරු එකයි නම් ලකුණු නැහැ. හරිනේ? ලකුණු නැහැ. හරිනේ? රයිට් ඕකේ. අපේ හැදිරි නම් අහන්න ඒක නැවත කියන්නම්. පන්තියේදීත් අහන්න මේ කියපු එක අවුලක් නම් ඒක ලකුණු දෙන එක තියා අවුලක් නම්. හරි. ඒක හදා ගන්න තුරු මේකට දාන්න. මේකේ මොකද්ද කියන්නේ? ඊළඟ ගාන කියනවා B උපකුලකයක් A ලෙස නැත්නම් A හා B කුලක නම් කර B ඩෑෂ් ඡේදනය A අඳුරු කරන්නලු. රයිට් පුතේ. ඔයාලට මම මේ කියලා දීලා තියෙනෝනේ. B C A කියලා දෙන්නේ. C නෙමෙයි මේ ඇත්තට අර උපකුලකයක් කියන අංකයේ තියෙන්නේ. රයිට් මම ඔයාලට කියලා දෙනවා නම ලියනකොට පිටිපස්සෙන් එන්නේ කාගේ නමද? තාත්තාගේ නම. එහෙනම් ඔයාලට කුලකයක් තියෙනවා. මේෙන් පොඩි රවුම, මේෙන් ලොකු රවුම, මෙන්න කොටුව. කොටුව කියන්නේ කවුද? අනිවාර්යයෙන්ම සර්වත්‍ර කුලකය. දැන් පුතේ අපි කොයි ගමන ගියත් පිටිපස්සෙන් තාත්තා අපි දිහා බලන් ඉන්නවා කියලා ඔයාලට පන්තියේදී කියලා දිනවනේ. එහෙනම් තාත්තා තමා ඔයාට වඩා ගොඩක් ලොකුයි. ඔයාට වඩා ගොඩක් ලොකුයි හැමදේම දැනුම පිරිපුන් කෙනා. හරිනේ? රයිට්. එතකොට ඔයා තමා මේ ඇතුළේ ඉන්න පොඩි එකා. එළියෙන් ඉන්නේ කවුද? තාත්තා. රයිට්. එහෙනම් තාත්තා එළියෙන් ඉන්නවා නම් නමේ තාත්තා ඉන්නේ අගටනේ. එහෙනම් මේ ඉන්නේ A. ඇතුළේ ඉන්නේ කවුද? B. කන්සෙප්ට් එක හරියද? රයිට්. තාත්තගේ නම එන්නේ ඔයාගේ නම ලියනකොට පිටිපස්සට. තාත්තා ලොකුයි. එහෙනම් පිටරවුම තාත්තා. සරලයිනේ බං. නිකන් මතක තියාගත්ත හැකි. රයිට්. ආවා. දැන් කියනවා B ඩෑෂ් ඡේදනය A ලකුණු කරන්නලු. මොකද්ද බං මේ කියන්නේ? B ට අයිති නැල්ලු. A ට අයිතිලු. කවුද පාට කරන්නේ? B රවුමට අයිති නැහැ. නමුත් A ට අයිති නම් මේ ඇතුලේ ටික පාට වෙන්න ඕනේ. එළිය ටික පාට වෙන්න බෑ. එළිය ටික A ට අයිති නැති නිසා මේක කියන්නේ B ට අයිති නැහැ ඡේදනය A ට අයිති. හරිනේ? B ට අයිති නැති A ට අයිති. රයිට් එන ඉවරයි. 15 දාගන්න. මම යනවා 14ට. රයිට් 14 මොකක්ද කියන්නේ බලන්න. අඩු කර කර යන්නේ 14. මෙන්න 14. 14 කියනවා පුතේ බිත්ති ඔරලෝසුවක් 125ක ලාභ තබා රුපියල් 2500කට විකුණයි. බිත්ති ඔරලෝසුව ගත් මිල. අයියෝ 9 වසරේ මාත් එක්ක මේ වෙනකන් හිටපෙවුම් මේ සටහන දන්නවා සුපිරියටම. ගමිලා විමි මේවා මං කිව්වා මං එළියට දෙන්න කැමති නෑ. හැබැයි මං ගුරු මුස්ටියක් තියාගන්න නැති ඉඳා මං ඔක්කොම දේවල් ටික කියලා දෙනවා කියලා උඹලට කිව්වා. රයිට් එහෙනම් මෙන්න ගමිලා විමි සටහනයි ගහන්න තියෙන්නේ. මොකද්ද ගමිලා විමි? ගමිලා විමි. රයිට් ගමි කියන්නේ ගත් මිල. ගත් මිල 100යි. ලාභය කීයද පුතේ තියාගන්නවා කියන්නේ? ලාභය 125ක් තියාගන්නවලු. පුතේ 100ට ගත්තා නම් 25ක් ලාභ නම් විකුණන්නේ 125ට සුපිරියක් වැඩි ගානේ විකුණන්නේ. දැන් කියනවා ලාභ තබාගෙන රුපියල් 2500ට විකුණයි. අන්න විකුණපු මිල දීලා. විකුණලා තියෙන කීයටද? 2500කට. 2500ට විකුණලා නම් බිත්ති ඔරලෝසුව ගත් මිල සද. බිත්ති ඔරලෝසුව ගමි. ගත් මිල අහනවා සුදු පුතේ. එන්නකෝ. මොකද්ද කරන්නේ? අච්චරට මෙච්චර නම් එච්චරට කොච්චරද? සටහන පොඩ්ඩක් වෙනස් කරලා දුන්නේ. ඔක්කොම ඊතලනේ. මං කියලා තියෙනවනේ ඊතලෙන් ගහන්න තියෙන මැච් එක. හරි. රයිට් එහෙනම් 2500 මෙයාගෙන් බෙදලා එනවා මොන මිලද? ගමි. ගමි සමානයි 2500 බෙදනවා කාගෙන්ද පුතේ? උඩ එක 125න් ಗುಣ කරනවා කාගෙන්ද? මෙතන 100න් සමානයි. කියන්න කැපෙන විදිය මේ 125යි 250යි කැපෙනවනේ. රයිට් සුපිරියන්නේ. මේ 125ට 1යි 250ට 2යි. 2යි බිඳුවයි කියන්නේ මෙතන බිඳුවයි. එහෙනම් 20යි. උත්තරේ 20යි තව බිඳුව 2යි. උත්තරේ රුපියල් 22000යි. හරිනේ? රුපියල් 2000යි. 14 ඉවරයි. යම් 15ට. සෝරි වැරදුනා 13ට. 13 කියන්නේ පේපරේ මේ පැත්ත. රයිට්. සුපිරි ගානක් සුළු කරන්න කියලා තියෙන්නේ. සුළු කරලා එක්සලාගේ හොයන්නයි තියෙන්නේ. මෙතනින් හදමු. ඉඩ ඇති වෙයි. 13 ඉඩ ඇති වෙයි. බලමු. මදිද? නෑ. ඇති වෙයි. 3 බෙදීම 2x ඍණ 1 සමානයි 1 බෙදීම 2x. කියන්න ළමයි. කොහොමද කරන්නේ? මෙතනත් 2x ඉන්නවා මෙතනත් 2x ඉන්නවා. 2x තැන් දෙක තියන මේ වැඩේ කරන්න බෑනේ. මේක මෙහෙට ගියමු මේක යවමු. එහෙනම් 3 මෙතන 2x උතන යට මූ මෙහෙට එනකොට ඍණ 1 යට 2x සමානයි ඍණ 1 එහා පැත්තට පැනනහම 1යි. එක ස්ටෙප් එකකින් කරා. මේෙන් සමාන ලකුණු වෙන්නේ නැහැ. හරිද? මේෙන් සමාන ලකුණු හැමෙන්නේ නැහැ.
හරිද? ඒ සමාන ලකුණ මැද යනවනේ. කොහොමද කරේ? මේක මෙතන හැමම මේ පැත්ත එක මෙහෙට ආවා. ධන එකෙක් එහෙට එනකොට ඍණ වෙනවා. ඍණ එක එහාට යනකොට ධන වෙනවා. දැන් පුතේ පොදු හරය සමානයි. පොදු හරය කීයද වෙලා තියෙන්නේ? පොදු හරය තියෙනවා 2x. එහෙනම් 3න් එකක් උඩ 2යි සමානයි මෙතනත් 1යි. හරි. මාර ලස්සන වැඩක්. උඩත් 2යි යටත් 2යි. මෙතන ගුණ කිරීමක් කපලා දැම්ම හැකි. 2ට 1යි මේ 2ට 1යි. එහෙනම් උත්තරේ 1 යට x සමානයි. 1 නම් මේ x මෙහෙට ගුණ කරා 1 සමානයි x. ඕම් හදලා ඉවරයි. රයිට්. ටස් ගාලා දාගන්න ප්‍රශ්න අංක 13 දක්වා හැදුවා. හරිනේ? ටක් ගාලා දාගන්න. රයිට් එන්න දැන් මම හදනවා ප්‍රශ්න අංක 12. රයිට් ඒකේ තියෙන්නේ මේ රූපයක් අදින්න ඕනේ. වෘත්ත සාධනයේ ගාණක්. හරිද? වෘත්ත ප්‍රමේය සම්බන්ධයෙන් ගාණක් තියෙන්නේ 10 වසරේ 3 වෙනි වාරයක සම්බන්ධ ගාණක්. හරි බලමු. මෙන්න වෘත්තය මේ පැත්තෙන් අදින්නම් මෙතන මුල්ලෙන් කෙලවරෙන් බලාගන්න. මෙයා මේ පැත්තට දානවා රවුම. එතකොට මෙහෙම තියෙන්නේ රයිට් මෙහෙම ඇවිල්ලා මෙහෙම තියෙද්දි මේක මෙහෙට ඇවිල්ලා මෙහෙට සම්බන්ධ කරලා තියෙනවා. රයිට් මේක 64යි මේක 96යි මේක x වලලු මෙයා සමානයි මගේ රූපය අපහැදිලි නම් ඔයාගේ රූපේ බලන්න ඔයාට පේපරේ රූපේ තියෙනවා AEB CD හරිනේ AEB CD රයිට් මේ පේපරේ නැති කෙනෙක් වීඩියෝ එක බලනවා නම් අවසානයේදී කියන්නේ දැන් මට පස්සේ YouTube එක හරහා දැන් ඔයා මේක රෙකෝඩින් එක හෝ පේපරේ වීඩියෝ එක බලනවා නම් ඔයාලට පේපරේ අවශ්‍ය නම් මෙසේජ් එකක් දාලා ඉල්ලගන්න අපේ පන්ති නොයන කෙනෙක් වුණත් එයාට මේක බලන්න පුළුවන් හරිද ඉතින් මේ ඔයාලට මෙසේජ් එක දාලා පේපරේ ඉල්ලගන්න රයිට් පේපරේ වන්න හරි රයිට් මේ පුතේ මෙතන තියෙනවා y මෙයා y රයිට් x y මේ දෙන්න හොයන්නයි කියන්නේ AB සමානයිලු BC ට රයිට් x හා y ගන්න පුතේ මට නම් තේරෙන්නේ මාර ලේසි ගානක් ඒ මන් නෑ බං සාධනේ අපි කරලානේ තියෙන්නේ මේ එන්ටකෝ A B C කියලා ත්‍රිකෝණයක් තියෙනවා ඒකේ මේ පාදය මේ පාදයට සමානයි හරි එතකොට ඔයාලට පේන්න ඕනේ මේ ත්‍රිකෝණේ මේ හැදිලා තියෙන කෝණය මේ පැත්තේ ලොකු කෝණයට සමානයි ඒ කියන්නේ මෙයා කීයක් වෙනවද අර ගානට සමාන 64 අගයක් එනවා හරිද මෙයා ලොකු එකනම 64ක් එනවා මේ කෑල්ල විතරක් ගත්තොත් හරිද ඒක 64ක් වුණා නම් ඔයාට මෙයත් 64 නම් මෙයත් 64 නම් මේ උඩ කෑල්ල හොයාගන්න පුළුවන් හරිනේ උඩ කෑල්ල හොයාගන්න පුළුවන් මොකක් හින්දාද සමදීපාද කතාවෙන් සහ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ වලින් රයිට් එතකොට තමයි අනිත් සිද්ධිය වෙන්නේ මේ ත්‍රිකෝණය බලන්න මේ පැත්තෙන් එක කෝණයක් හදලා දෙනවා ADB කියලා x ලාගය ACB කියන මෙන්න මෙයාට මේ දෙන්න සමානයි. ඇයි එකම මොකද්ද ජය එක තියෙන්නේ. එහෙනම් එකම ඛණ්ඩයේ කෝණ වෙනවා. හරිනේ. මේ දෙන්න සෙට් වෙන ඉඳා මේකගේ x එනවා. රයිට් මම ඒක පොඩ්ඩක් ලියන්නම්. මෙතන යටින්. නැත්තම් ඔයාලට අපහැදිලි වෙයි. ADB කෝණය සමානයි ACB කෝණය සමානයි x හේතුව එකම ඛණ්ඩයේ කෝණ. දැන් පුතේ 64යි 64යි x තියෙන්නේ. එහෙනම් 64 ධන 64 ධන x සමානයි අංශක 180යි හේතුව ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ x සමානයි 180ෙන් පුතේ අඩු කරන්න ඕනේ 64 දෙකක් 60යි 60යි 120යි 128ක් අඩු කරන්න ඕනේ x වලින් 120ක් ගියාම 60යි 60න් 8ක් කියන්නේ අංශක 52යි x පුතේ හොයාගත්ත අංශක 52 නම් y ගේමක් නැහැ මේ x ධන y කියන කෙනා සමානයි 96යි ඇයි කියලා පොඩ්ඩක් මට කියන්න බලන්න මේ x එකයි පුතේ y එකයි දෙන්න ත්‍රිකෝණයකට තියෙන්නේ ABD කියලා ත්‍රිකෝණය. ඒ ත්‍රිකෝණය මේ පැත්තට පාදයේ දික් කරලා තියෙන්නේ. ත්‍රිකෝණයේ පාදයේ දික් කරාම එතන බාහිර කෝණයට අභ්‍යන්තර සම්මුඛ කෝණ දෙක සමාන වෙනවා. එහෙනම් මෙයා මෙහෙට දාගත්ත ගමන් උත්තර එනවා x ට 52යි y සමානයි 96න් අඩු කරනවා කීයක්ද 52ක් 6න් 2ක් 4යි 9න් 5ක් හේත් 4යි y සමානයි අංශක 44යි. ඒ අනුව 12 ගාන ඉවරයි. මං යනවා 11 ගානට මෙන්න 11 ගාන මෙතන මේක වදා ගන්න 11 ගාන
රයිට් මේ වයින් කරන්න බලමු 11 රූපයේ දී ඇති ත්‍රිකෝණ ප්‍රිස්මයේ දිග 20යි. ඔව් රූපයක් දීලා දෙනවා. එක් ත්‍රිකෝණයක පරිමිතිය 33යි. ප්‍රිස්මයේ ඍජු කෝණාශ්‍ර මුහුණත් තුනෙහි වර්ගඵලය සොයන්නලු. අයියෝ මේ මොනවද මේ සිංගිති ගණන්නේ? ඕනේ ති 11 නේ සුදු පුතේ. 11 කියන්නේ සිංගිති ගණන් තමයි. අරනේ. රයිට් අනික මේ පේපර් එක ඔයාට ලේසි පේපර් එකක් දීලා තියෙන්නේ. රයිට් පුතේ ත්‍රිකෝණාකාර මුහුණත සමානයිලුනේ. එහෙම කියනවනේ. ත්‍රිකෝණයේ පරිමිතිය 33යිලු. එක් ත්‍රිකෝණයක පරිමිතිය 33යි. පරිමිතිය 33 කියන්නේ මෙයා සමානයි කියලා නෑ. එහෙනම් මම ඊට 3ක් ගියා එකක්. එහෙනම් මේ පාදයේ x මේ පාදයේ y මේ පාදයේ z. එහෙම තමයි යන්න වෙන්නේ. හරිනේ? හරිත් මොකද කියන්නේ? රූපයේ දී ඇති ත්‍රිකෝණ ප්‍රිස්මයේ දිග සෙන්ටිමීටර් 20යි. එක් ත්‍රිකෝණයක පරිමිතිය 33ක් වේ. ප්‍රිස්මයේ ඍජු කෝණාශ්‍ර මුහුණත් තුනෙහි මුළු වර්ගඵලය. ඍජු කෝණ මුහුණස් තුනෙහි. ඔයා දන්නවා මෙතන ඉන්නවා a කියලා ඍජු කෝණාශ්‍රයක්. එහා පැත්තෙන් b එක ඉන්නවා. යට පැත්තෙන් c එක ඉන්නවා. ඔන්න ඔය තුනේම වර්ගඵලය අහනවා. එහෙනම් වර්ගඵලය හොයමුකෝ. තුනේම මෙල් මන් ලියන්න වර්ගඵලය සමානයි. වර්ගඵලය හොයන්න පුතේ දිග ගුණ කිරීම පාලනේ. මේ පැත්තේ දිග x වරක් 20. x වරක් 20 ධන මේක z වරක් 20 ධන අරු y වරක් 20. පුතේ තුන් දෙනාටම කවුද පොදු? 20 පොදුයි. වරහණක් ගත්තා. 20 එළියට ගත්තාම x ධන y ධන z කියලා එනවා රවුම. හරිනේ? වැඩේ අවුලට ආවනේ. රයිට් එහෙනම් මේ x වරක් 20 20 වරක් ආවා y ආවා 20 එළියට ගත්තා තුන් දෙනා ආවා. තුන් දෙනාගේ එකතුව තමයි පරිමිතිය කියන්නේ. පරිමිතිය කීයද? 20 වරක් 33. එහෙනම් උත්තරේ 33යි 33යි 66යි පස්සට බිඳුවයි වර්ග සෙන්ටිමීටර 660යි. ඊසි කේස් එකක් හරි ඉවරයි. රයිට් 10 ලියන්න ප්‍රශ්න නෙමෙයි. ඉස්තනක් තියෙන ප්‍රශ්නයක්. මම දැක්කා සමහර කට්ටිය හරි පේපරේ මෙහෙම ලියලා තිබ්බෑ. අයියෝ එනම පජාතයි. හරි මේ කොහොමද ගන්න මෙතන ලියන්නම්කෝ මේ බලන්නකෝ. මේම තියෙනවා මේ සංගල වරහනක් දාලා ටික් ටිකක් එතන ඇත්තටම ටික් ටික පොඩ්ඩක් වැඩියෙන් ටයිප් වෙලා තියෙන්නේ. එතන පොඩි වැරද්දක් තියෙනවා. ටික් ටිකක් දාලා කමාවක් කියලා ඍණ 3 ඍණ 2 කියලා දෙවිලා ඕමම ගිල්ල අන්තිමේට 3 ඇවිල්ලා කමාවක් කියලා තිත් ගොඩාක් තියලා වරහන වහලා. රයිට් ගානේ තියෙන හිස්තැන් පුරවන්න කියලානේ. ඔයාලා මාරු බුලට් හරිද? හරිද? ඔයාලා ලියලා මෙතට එන්නේ 4,5 මේක ඍණ 4, ඍණ 5. අටේ එහෙම නෙමෙයි බං කරන්න කියන්නේ. මේ ටික පුරවන්න කියලා නෙමෙයි කියන්නේ. ඒකේ තව ඉස්සරහා තියෙනවා දෙයක් පුරවන්න. මේ දෙක පුරවුවට වැඩක් වෙන්නේ නැහැ. මෙයා පුරවන්න කියලා නෙමෙයි මේ ඇත්තම මේ 33 ටයිප් වෙලා වැරදි. 3යි ගහන්න ඕනේ. මේක දිගට යනවා කියලා තමයි මේකෙන් කියලා තියෙන්නේ. හරි. හරි ඒක පොඩි මිස්ටේක් එකක් එතන. කමක් නැහැ කෙසේ ඔය කට්ටිය අරන් තිබ්බා. කොහොම හරි උත්තරේ එන්නේ මොකද්ද? මෙන්න මේ ආදී පූර්ණ සංඛ්‍යා හිස්තනක් වන අතර තාත්වික සංඛ්‍යා කුලකයේ Q මගින් හිස්තනක් සංඛ්‍යා දැක්කේ. රයිට්. ඔයාට පේනවා මේ සංඛ්‍යාවල බිඳුවක් තියෙනවා. මෙන්න මේ පූර්ණ සංඛ්‍යා ටිකට අපි කියනවා මොනවා කියලාද? නිකිල කියලා. එහා පැත්තේ උඩම තියෙන හිස්තනට එන්න ඕනේ නිකිල කියලා. හරිනේ? මේවා නිකිල වන අතර තාත්වික සංඛ්‍යා මගින්, ඒ කියන්නේ Q මගින් පුතේ මොනවද මේ Q මගින් පෙන්වන්නේ? කුලකයේ Q මගින් පෙන්වන්නේ තාත්වික සංඛ්‍යා දෙවෙනි හිස්තනට තාත්වික කියලා වචනයක් එන්න ඕනේ. තාත්වික Q මගින් පෙන්වන්නේ තාත්වික නෙවෙයි මොනවද? very sorry වැරදුනා. Q මගින් පෙන්වන්නේ තාත්වික නෙවෙයි. මොකද්ද? පරිමේය. Q මගින් පෙන්වන්නේ පරිමේය. තාත්වික පෙන්වන්නේ මෙහෙම R නේ, relatives නේ. හරිනේ? තාත්වික R. right okay. right පරිමේය කියලා එන්න ඕනේ. හරිනේ? Q මගින් පෙන්වන්නේ පරිමේය සංඛ්‍යා දැක්කේ. හරි. ඒ අනුව අංක 10 ඉවරයි. හරිනේ? අංක 10 හරි. එන්න 9. එන්න 9. මෙන්න 9 මේ පැත්තෙන් හදන්න. මෙතනින් ආය වෘත ගන්නනේ වෘත ගන්න මැදට දෙන්නම් දැන්. ඉස්සෙල්ලා තර මුලට දැම්මේ. මේ වෘතය තියෙනවා. මේක මෙහෙට කේන්ද්‍රය මෙතන පල්ලෙහාට ඇවිල්ලා තිනවා. ඉරි දෙකක් ගහලා ACB ඕලු. ඕකේ. ඕ කේන්ද්‍රයේ වෘතයේ පුතේ AB ජායේ මධ්‍ය ලක්ෂ්‍ය Cලු. AB ගේ මධ්‍ය ලක්ෂ්‍ය C. රයිට්. එහෙනම් එතරම් ප්‍රමේයක් ඔලුවට එන්න ඕනේ. ජායක මධ්‍ය ලක්ෂ්‍ය කේන්ද්‍රයත් එක්ක යා කරාම එතන අංශක 90යි නැත්නම් ලම්බකයි කියන ප්‍රමේය ඔලුවට එන්න ඕනේ. රයිට්. OC 9යිලු පුතේ. OC කියන්නේ මෙයා 9 සෙන්ටිමීටර්ලු. හරි. AB 24යිලු. AB කියන්නේ ඔක්කොමලා 24 නම් මේක 12යි. මේක ඇල්ලත් 12ක් වෙනවා. වෘතයේ අරය කියන්නේ කවුද? මෙයා හොයන්න ඕනේ. රයිට්. එහෙනම් මෙතන දාන්න තියෙන මොන ගරස්ද?
මෙන්න ඍජු කෝණී ත්‍රිකෝණය පයිතගරස් දාන්නයි තියෙන්නේ. හැබැයි ඍජු කෝණයක් කියලා කිව්වනම් තමයි ලස්සන කියලා මම උගන්වද්දි කියලා තියෙනවා. එහෙනම් OCB කෝණය සමානයි අංශක 90යි. හේතුව කේන්ද්‍රයත් ජායේ මධ්‍ය ලක්ෂයත් යා කළ නිසා. රයිට් නේ? මධ්‍ය ලක්ෂයත් යා කළ නිසා. අයත් කියන්නම් ඔයාලට මම පැහැදිලිව ලිව්වේ නෑ. කියන දේ ඇහෙනවා බලන් ලියන්න නෙමෙයි අහන් ලියන්න. කේන්ද්‍රයත් ජායේ මධ්‍ය ලක්ෂයත් යා කළ නිසා. කේන්ද්‍රයත් ජායේ මධ්‍ය ලක්ෂයත් යා කළ නිසා. රයිට් මෙතන දැම්මට පස්සේ දාමු පයිතගරස් වෙනවා. කොහමද? OB වර්ගය තමයි ආරය කියන්නේ. එයා සමාන වෙනවා OC වර්ගය ධන CB වර්ගයට. එහෙනම් OC කියන්නේ 9යි 9 වර්ගය ධන 12 වර්ගය. 9 වර්ගය කියන්නේ පුතේ කීයද? 81යි. 12 වර්ගය 144යි. දෙන්න එකතුව 4යි 1යි 5යි 14යි 5යි 8යි කියන්නේ 14යි 10යි ගත්තොත් 24යි 24න් දෙකක් ගියාම 22යි 225යි 225 කියන්නේ OB කියන්නේ 15යි. අර ඇවිල්ලා සෙන්ටිමීටර 15යි. හරිනේ? පේනවනේ? සෙන්ටිමීටර 15යි. රයිට් මෙන්න යනවා මම 8 වෙනි ගානට. මේ පැත්තට බලන්න 8 වෙනි ගාන. 8 වෙනි ගාන x සම්බන්ධයෙන් ගානක් සාධක සොයන්න. ඊටාම ලේසි. මොකද්ද ගාන? 1 ඍණ වරහන් ඇතුලේ x ඍණ 1 වරහන් වර්ගය. රයිට් මොකද්ද පුතේ මෙතන තියෙන්නේ? මේක 1 මෙයාට වර්ගයක් තියෙනවා. 1 කියන්නේ වර්ගයක්. එහෙනම් වර්ග දෙක අන්තරය. එහෙනම් 1 වර්ගය ඍණ x ඍණ 1 එයාගේ වර්ගය කියලා මෙතන තියෙන්නේ. සාධකය ලියමු. කොහමද? මෙතන වරහනක් තින්ද මම කොටු වරහන පාවිච්චි කරන. පළවෙනි එක 1 මෙතන ඍණ දෙක ගන්න මුලින්ම සාධකය x ඍණ 1 කියලා එකක් එනවා. කොටු වරහන වැව්වා. දෙවෙනි කොටු වරහන ගත්තා. 1 මැද ධන වෙනවා. මේ x ඍණ 1 වරහන එයා වෙනස් කරන්න බෑ. රයිට්? වර්ග දෙක අන්තරයේ සාධකවලදී මේ ඍණ තියෙන කෙනා වෙනුවට තමයි ධනයි ඍණයි කියලා දෙපාරක් වෙන්නේ වර්ග දෙක නැති වෙලා. එහෙනම් මේන් ඒ ඍණ ඉන්නවා. මේන් ධන ආවා. වරහන් ඇතුළ මාරු වෙන්න බෑ. දැන් මේ ඍණෙන් ගුණ කරාම මෙතන 1 ඍණ x එනවා. මේ ඍණයි ගුණ කරාම පුතේ මෙතන ධන වෙනවා. එහෙනම් ධන එකක් ඕන් සාහන දැම්මා. මෙයාට මේ දැන් මේ ඊතලයේ මෙහාට පෙන්න ඔයාලට ගුණ කිරීම පෙන්නන්න බෑ. 1 ධන මෙතන x එනවා. ඍණ එකක් මෙතන එනවා. දැන් පුතේ කොහොමද වෙන්නේ? මේ ධන 1යි මේ ධන 1 කියන්නේ 2යි. එහෙනම් උත්තරේ 2 ඍණ x මේ පැත්තෙන් හැදෙනවා. මේ පැත්තෙන් මේ ධන 1කට මේ ධන 1 කැපුණාම x ඉතුරු වෙනවා. එහෙනම් උත්තරේ 2 ඍණ x වාරයක් x කියලා කැඩෙනවා. රයිට් මේ ඇවිල්ලා 8 වෙනි ගාන. රයිට් අපි යන් මොන ගානටද? 7 වෙනි ගානට. හරි බලමු එන්න. තව ගණන් 7යි තියෙන්නේ. ටක් ගාලා ඒ ටිකත් හදලා දාමු. ලොකු වෙලාවක් යන්නේ නැහනේ. හරි ටක් ගාලා බලා ගන්න. ඕන කට්ටිය අරක හදා ගන්න. මෙන්න 7 වෙනි ගාන. අට ඔතන තියෙද්දි 7 වෙනි ගාන හදනවා. රයිට් මෙන්න 7 ගාන. උපකල්පිත මධ්‍යන්නේ 3.1ක් වන දත්ත සමූහයක. පුතේ උපකල්පිත මධ්‍යන්නේ කියන්නේ A සමානයිලු 31.5යි වන දත්ත සමූහයක අපගමනවල මධ්‍යන්නය. අපගමනවල මධ්‍යන්නය ඍණ 2.9 වේ. දත්තවල සැබෑ මධ්‍යන්නය සොයන්න. රයිට් පුතේ සැබෑ මධ්‍යන්නය කොහොමද හොයන්නේ කියන්නේ? සැබෑ මධ්‍යන්නය සමානයි කැපිටල් A ධන සිග්මා F D බෙදීම සිග්මා F. මේ උපකල්පිත මධ්‍යන්නය දීලා 31.5 ධන අර කියන්නේ මොකද්ද? අපගමනවලනේ මේ අපගමනවල මධ්‍යන්නේ සිග්මා FD බෙදීම F කියන්නේ අපගමනවල මධ්‍යන්නේ ඍණ 2.8යි. මෙතෙට දානවා ඍණ 2.8ක්ද? ඍණ 2.9. sorry. මෙතන තියෙන ඍණ 2.9ක් උන් වරහන දැම්මා. දැන් පුතේ මෙයා ධන මෙයා ඍණ මෙයාගෙන් මෙයා අඩු වෙන්නයි තියෙන්නේ. එහෙනම් මම සයිඩ් එකෙන් අඩු කරනවා. 31.5න් 2.9ක් අඩු කරනකොට 9න් 5න් 9ක් බෑ. ඉල්ලගත්තා 15න් 9ක් කියන්නේ 9යි. 9යි 10 11 12 13 14 15 කියන්නේ 6ක් ඉතුරුයි. දශම 30න් දෙකක් 28යි. එහෙනම් උත්තරේ 28.6යි. මොකද්ද? සැබෑ මධ්‍යන්නේ. හරිනේ? සැබෑ මධ්‍යන්නේ සොයන්නේ කියලා කියන්නේ මොකද්ද කියන්නේ? 28.6යි. රයිට්. ඊළඟට කියනවා 6 වෙනි ගාන වීජීය ප්‍රකාශන දෙකක් තියෙනවලු පුතේ. කූපෝගු හොයන්නලු. මෙතන මට ඇති කියලා හිතෙනවා. කවන්නේ. මෙතනින් හදන්නම්කෝ. රයිට්. කොහොම බලන්න එහෙනම්. කූපෝගු හොයන්න කියලා කියන්නේ කීවෙනි ගානේද? 6 වෙනි ගානේ. ඊටාම් පොඩි වැඩක්. රයිට්. මෙන්න එක සාධකයක්. මොකද්ද? x වර්ගය ඍණ 1. රයිට්. මෙයාගේ සාධක දෙකක් කැඩෙනවා. මොකද්ද මේක? වර්ග දෙක අන්තරය x ඍණ 1 වාරයක්. කවුද? x ධන 1. ඊළඟ ගානේ පුතේ තියෙනවාට x ධන 1 වර්ගය. එයාගේ සාධක කැඩෙන්නේ
නෑ. එයා x ධන 1 වර්ගෙම තමයි. එහෙනම් නිකම්ම ලියනවා කවුද? කූපෝ ගු සමානයි x ධන 1 ඒවා දෙකක් තියෙනවා. හැබැයි වර්ගය තමයි වැඩිම. එහෙනම් වැඩිම බලය ගන්නේ x ධන 1 වර්ගය වාරයක් x වින 1 කියලා කූපෝ ගු වෙනවා. හරිනේ? වැඩිම බල තමයි ගන්න මෙන්න මෙයා. මේකෙන් ඍණ නෑ. එයත් ගත්තා. ඒක තමයි එක බලයයි. රයිට් ඔක තමයි කූපෝ ගු වෙන විදිය. රයිට් අපි ගන්න අංක 5 මේ පැත්තේ. හරිනේ? මෙන් 5. රයිට් 5 තියෙනවා නැවතත් වෘත්ත ගානක්. ඉතින් වෘත්තය අඳින්න. රූපේ වලට තියෙනවා රූපේ බඳක බලා ගන්න. රයිට් මේක නම් මෙහෙම ඇවිල්ලා තියෙන්නේ කේන්ද්‍රය හරහා. ඒ කියන්නේ මේක AB කියන්නේ විස්කම්භයේ දුටු තැන ඔයාලට මතක් වෙනවා අර්ධ වෘත්තයේ කෝණ. එහෙනම් ඩිරෙක්ට් මෙන්න මෙතන පේනවා අර්ධ වෘත්තයේ කෝණයක්. කමන්නේ නැහැ. ඒක මෙහෙට තියෙන්නේ. බලමු කොහොමද තියෙන එක වෙන්නේ කියලා. රයිට්. ඊට පස්සේ මෙයා මෙතට යා කරලා තියෙනවා. රයිට් මෙතන දීලා තියෙනවා 48යි කියලා. මම පොඩිවට දාන්නේ. ඔයාලට පේපරේ බලා ගන්න. මෙතන දීලා තියෙනවා 54යි කියලා. ඔයාගේ y වලගේ අහනවා x වලගේ අහනවා. ලයිට් ළමයි නියමයි. මේ බලන්න. හොඳට බලන්න. මෙයා කේන්ද්‍රය ඕනි. කේන්ද්‍රය හරහා ගින් කියන්නේ මේ AB කියන්නේ විස්කම්භයනේ. එහෙනම් මෙතන කෝණය අනිවාර්යයෙන්ම අංශක 90යි. කොයි ළඟද? T ළඟ කෝණය. රයිට් මම ලියුවා ACB කෝණය සමානයි අංශක 90යි. එහි හේතුව අර්ධ වෘත්තයේ කෝණ. දැන් පුතේ එතන 90 නම් මෙතන 54 නම් ඔයාලට x හොයන්න පුළුවන් ලේසියෙන්ම. හරිනේ? 90යි 54 නම් x හෙව්ව හැකි ගේමක් නැතුවම. කියන්නේ එහෙනම් 90 ධන 54 ධන x සමානයි අංශක 180යි ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ. දැන් මේ දෙන්න එකතු කරලා අඩු කරනවා. එහෙනම් x සමානයි 180න් 90ක් ගියාම 90යි. 90න් තමයි 54ක් අඩු කරන්න තියෙන්නේ තව. 90න් 54ක් අඩු කරාම x සමානයි 90න් 50 40යි. 40න් 4ක් x සමානයි අංශක 36යි. ඔන්න x හොයලා ඉවරයි. කවුද හොයන්නේ කියන්නේ? x y වලගේ. රයිට් බලමු. y හොයාගන්න කියන්නේ y මෙතන තියෙන්නේ. අනිවාර්යෙන් 90ට වඩා අඩු වගයක්. මේ තියෙන්නේ පොඩි වට මෙතන ඇවිල්ලා. රයිට් මෙතන 48ක් දීලා තිනවා. අපිට 48 ඕනි උනේ නෑ තාම. රයිට් සමාන්තර රේඛාව මොකුත් දීලා නෑ. රයිට් එහෙනම් හොයාගමු බලන්න එයා හදාගන්නේ කොහොමද කියලා. මෙතන x හොයාගත්තා y හොයන්නයි තියෙන්නේ. හරි මේ තියෙන ගේම. රයිට් මේ තියෙන්නේ AO මෙතන තියෙන අකුර. AOD කියන්නේ මොන කෝණයක්ද පුතේ? AOD කියන්නේ මේ පැත්තට. මේ පැත්තට තියෙන මේ මොන කෝණයක්ද? කේන්ද්‍ර ආපාදිතයි. මෙයා පරිධි ආපාදිතයි. මර ලස්සනයි නේ. රයිට්. එහෙනම් මේ AOD කෝණය සමාන වෙනවා කාටද? දෙගුණයක් ACD කෝණයට. ඇයි හේතුව? හේතුව මම ඔන්න කෙටියෙන් ලියන්න ඔයා ලියාගන්න. කේන්ද්‍ර ආපාදිත කෝණය පරිධි ආපාදිත කෝණය මෙන් දෙගුණයකි. කේන්ද්‍ර ආපාදිත කෝණය පරිධි ආපාදිත කෝණය මෙන් දෙගුණයකි සමානයි. දෙවාරයක් ACD දන්නවනේද? කොහොද? ACD කියන්නේ කාටද? ACD කියන්නේ y ට. මෙතන 2යි y. AOB ඔයාලට හොයාගත්ත හැකි. මම හොයාගත්තේ නෑනේ. එහෙනම් මෙතනින් හොයාගන්නම් මේ මුඩින් AOD කෝණය සමානයි අංශ 180න් අඩු කරනවා කීයක්ද? 48ක්. ඇයි ඒ? සරල රේඛාවක් මතනේ. 180න් 40යි 140යි. එහෙනම් 132යි. මෙතන අංශක 132 නම් සුළු කරාම y සමානයි පුතේ කීයද? මෙහා දෙකෙන් බෙදන්න තියෙන්නේ. 13ට 6යි එකක් විතරේ 12ටත් ඒත් 6යි. අංශක 66යි. 6 6 12 හන්ද එකක් විතරේ 6 12යි 13යි. රයිට් හදාගන්න. තව ගණන් 5යි. අපිට තියෙන්නේ හදන්න. හරි ඉක්මනට මේ ටික ටක් ගාලා ක්ලියර් කරගන්න වැරදි තියෙන දේවල් ටික. මම යනවා කීවෙනි ගානටද? 4 වෙනි ගානට. හරිනේ? මම යනවා 4 වෙනි ගානට. ඉක්මනට හදාගන්න බැරි තියෙනවා නේද? රයිට්. මේ 4 බලන්න. මේ අයින් කරා. මේක හදාගන්න. 4 ගාන. රයිට්. අරය 14ක් වූ අර්ධ වෘත්තයේ පරිමිතිය 72යි. ඊටාම ලේසි ගණනක් මේ. මෙහෙම තියෙන අර්ධ වෘත්තයක් මෙයාගේ මෙතනින් කඩලා මේක දීලාම තියෙනවා 14යි කියලා සෙන්ටිමීටර. මෙයාගේ පරිමිතිය 72 නම් චාප දිග. මොකද්ද පුතේ ගන්න මේ? මේක 14 නම් මේකත් 14යි. චාප දිග කියන්නේ මෙයා. එහෙනම් මේ චාප දිග සමානයි. පරිමිතිය කියන්නේ ඔක්කොමනේ. ඔක්කොම 72යිලු. ඒකෙන් අඩු කරන්න ඕනේ කීයද චාප දිග හොයන්න? ඒක ඔක්කොම අඩු කරන්න 14 දෙයක් අඩු කරනවා. ඒ කියන්නේ කීයද? 28ක්. මේ මොකද්ද? විස්කම්භය. හරිනේ? විස්කම්භය 14 දෙයක් අඩු කරා. හරිනේ? 78යි 28ක්. 2කින් 8ක් බෑ. 12න් 8ක් 4යි. 6න් 2ක් 4යි. රයිට් සෙන්ටිමීටර 44යි චාප දිග. වෙන මොකුත් නටන්න දෙයක් නැහැ. තව ඕනනම් ක්‍රම තියෙනවා මොනවද? 2πr දාලා චාප දිග හොයන්න පුළුවන්. කමන්නේ. මෙන්න 9
මෙහෙම අල්ලන්නත් පුළුවන්. මෙහෙන් අල්ලන්නත් මට නම් බෑ. ඔයාට පුළුවන් ඇති. රයිට් ඕකේ. රයිට් මම යනවා තුන්වෙනි ගානට. කැමති ක්‍රමයෙන් හදන්න පුළුවන්. ගණන් කියන්නේ ක්‍රම ගොඩක් තියෙනවා. ඒක Taman දකින්න විදිහත් එක්ක තමයි ඔයාට වෙලාව තීරණය කරන්න. ඔයා දිග ක්‍රමයකින් හදලා උත්තරේ ගන්නත් පුළුවන්. කෙටි ක්‍රමයකින් හදලා උත්තරේ ගන්නත් පුළුවන්. හැබැයි ස්ටෙප් තියෙන්න ඕනේ මොනවා වුණත්. මේවා චූටි ප්‍රශ්න ගොඩක් වෙලා නාස්ති කරගන්නත් එපා. පේපර් එකටම පැය දෙකයි තියෙන්නේ. කෙටි ප්‍රශ්න 25ට පුළුවන් උඩරිම වේගය විනාඩි 45න් ඉවර කරගන්න තරමට තමයි ගොඩක් හොඳ ඈ. හරි. මෙන්න ගාන x වර්ගය බෙදීම 6 අය බෙදීම xy බෙදීම 3 පුතේ තුන්වෙනි ගාන සුළු කරන්නලු. මෙයා වැරදෙන ගණන් නෙවෙයිනේ. කොහොමද වෙන්න ඕනේ? x වර්ගය මෙතන බෙදීම 6 යට මේ බෙදීම මොනවද වෙන්නේ? ගුණ කිරීමක් වෙලා උඩ යට දෙන්න මාරු වෙනවා. උඩට 3 ගිහිල්ලා xy යටට යනවා. දැන් පුතේ මේ x ට මේ x කැපෙනවා. මේ x කිව්වේ මම දෙකක් තිබ්බනේ. දෙකෙන් එකයි කැපුවේ. මේ 3ට 1යි 6ට 2යි. එහෙනම් උඩ x ඉතුරුයි. x බෙදීම 2යි y යට 2යි y. උඩ x බෙදීම 1යි y. ඔන්න සීන් එකට ආවා. හරිනේ. රයිට් එහෙනම් මම යනවා දෙවෙනි ගානට. අපිට හදන්න තියෙන දෙවෙනි ගණම. හරි මොකද්ද කියන්නේ ඒක? සමාන්තර රාශියල්ලු කොහෙන්ද රූපය අදින්නේ? මෙතනින් අදින්නන්නේ. අන්තිම ගාන දෙක සමාන්තර රාශියල්ලු. මෙයා මෙහෙට තියෙනවා. මෙහෙට ඉරක් ගහලා තියෙනවා. මෙයා සමදීපාද ත්‍රිකෝණයල්ලු. ඊතලයකුත් දාලා මෙහෙට ඒ සමාන්තර බව පෙන්වන්න. මෙයා මෙහෙටත් දාලා. මේක 65යිලු. මේක x ලු. මට ඕනෙත් නෑ ඉතින් අනිත් දත්ත ටික දාන්න. මම දැක්කා. මොකද්ද? ඔයාලා දකින්න නැති ඉතින් මේක දකින්න ඕනේ. පුතේ මේක 65 නම් මේ පාද දෙක සමාන නම් මෙයා 65 නම් මේ පැත්තත් අනිවාර්යෙන් 65යි. ඇයි ඒ? සමදීපාද ත්‍රිකෝණයක්. රයිට් එහෙනම් ඔයාලට නිකන් ලියන්න පුළුවන්. මේක 65යි මේ නම් මේ x නම් මෙයත් x. ඇයි ඒ? සමාන්තර රාශියේ සම්මුඛ පාද. තොරතුරු ලියන්න බැරි නම් ඔයාලට පුළුවන් මේ රූපේ ලකුණු කරන්න. ඒවත් හරි ඈ. හරිද? ලියන්න ගොඩක් තියෙනවා නම් දැන් ලකුණු කරන්න. දැන් මේ තුන් දෙනාගේ එකතුව ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ. එහෙනම් 65 ධන x කීයක් වෙනවද? අංශක 180ක් වෙනවා. ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණේ 130යි මෙතන ධන x සමානයි අංශක 180 නම් x සමානයි උත්තරේ අංශක 50ක් වෙනවා. රයිට්. x ලගේ අංශක 50. කොහොම දෙවෙනි ගානත් ඉවරයි. යන් අපි පළවෙනි ගානට අංක 1 එතනින් පේපරේ සාකච්ඡා ඉවර වෙනවා. රයිට්. එහෙනම් රුපියල් 4500ක විදුලි බිල් පතක් සඳහා 8%ක වැට් බද්දක් ආනයනය කරන ලද නම් වැට් මුදල සොයන්නලු. රයිට්. වැට් කියන්නේ සාමාන්‍ය පොලි ගාණක් බදු ගාණක්. එහෙනම් නිකන් හදන්න තියෙන්නේ 4500 ගුණ කරනවා කාගෙන්ද 100න් 8ක්. ඒ කියන්නේ අය කරන වැට් මුදලනේ අහන්නේ. 0.2ට 0.2 කැපුණා 45 ඒවා 8ක්. 5 වරක් 8 40න් බිඳුවයි 4ක් ඉතුරුයි 5 වරක් 8 4 32යි 8 වරක් 4 32යි 4යි 36යි. එහෙනම් අංශක නෙමෙයි මේ මොනවද? රුපියල්. වැට් බදුනේ අහන්නේ රුපියල් 360යි. රයිට්. ලකුණු දෙකයි. හැම එකකටම ලකුණු දෙක ගානේ ඇවිල්ලා තියෙන්නේ. උත්තර විතරක් ලියලා තියෙනවා නම් ක්‍රම නැතුව තනි උත්තරේ විතරක් දෙනවා නම් ඒවට එක ලකුණක් විතරක් දෙන්න. ක්‍රම දාලා තියෙනවා නම් ලකුණු දෙක දෙන්න. ඒ අනුව ලකුණු ටික ගණන් කරන්න ඔයාගේ පේපර් අංක 1 කෙටි ප්‍රශ්න ටික ඉවරයි. දෙවෙනි වීඩියෝ එකේ විදිහට ඔයාගේ පළවෙනි එක මම කලින් දැම්මා. හරිනේ. එහෙනම් අපි හම්බෙමු මේ සතියේ අඟහරුවාදා සාකච්ඡා කරන්න මොනවද? ඔයාගේ දෙවෙනි පේපරේ. රයිට්. එහෙනම් පේපර් අංක 2 ලියලා ලෑස්ති වෙලා ඉන්නවා කියලා හිතනවා. එහෙනම් අපි හම්බෙමු එදාට. එතෙක් පරිස්සමින් ඉන්න. එහෙනම් හැමෝටම අයබෝවන්.